අදත් සාදරයෙන් පිළිගන්නවා උදාන්ට ටෙක්නික් YouTube channel එකට. අද බලමු ටිකක් අලුත් ක්‍රමයකට කිසිම software එකක්වත් කිසිම app එකක්වත් නැතුව කොහොමද ඔයාලගේ PC එකේ ෆෝල්ඩර් එකක් හරි නැත්නම් ඔයාලගේ app එකක් හරි හයිඩ් කරගන්නේ කියලා. එහෙනම් වීඩියෝ එකට යන්න කලින් ඔයා තාම මගේ channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන subscribe button එක ක්ලික් කරලා බෙල් අයිකන් එක ඕල් කරලා තියාගන්න. එහෙනම් අද අපි අපේ වීඩියෝ එකට. හරි යාළුවනේ, ඊට පස්සේ ඔයාලා ඔයාලගේ හයිඩ් කරගන්න අවශ්‍ය ෆෝල්ඩර් එකේ හරි නැත්නම් ඔයාලගේ හයිඩ් කරගන්න අවශ්‍ය ඇප් එක හරි රයිට් ක්ලික් කරගන්න ප්‍රොපර්ටිස් කියන ටැබ් එකට ගියාට පස්සේ ඔයාලට පේනවා ඇති ජෙනරල් කියන ටැබ් එකේ හිඩන් කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඔයාලා ඒක ටික් එක දාගෙන මෙතන මේ එහා පැත්තේ තියෙන ඇප්ලයි බටන් එක ක්ලික් කරලා ඕකේ බටන් එක ක්ලික් කරගන්න. ඔයාලට පේනවා ඇති අපේ හයිඩ් කරගත්ත ඇප් එක කිසිම විදිහකට දැන් ඔයාලගේ හෝම් PC එකේ හෝම් ටැබ් එකේ පෙන්වන්නේ නෑ. ඔය හරි ෆෝල්ඩර් එක හරි කොහොමද ආයෙ ගන්නෙ කියලා ඔයාලා සර්ච් කරගන්න මේ සර්ච් ටැබ් එකේ ඔයාලා ඇප් එකට දාලා තිබ්බ නම මම මේ විදිහට මං දාලා ෆෝල්ඩර් එකට දාලා තිබ්බ නම සර්ච් කරලා එන්ටර් කරනවා. ඔයාලට පේනවා ඇති මම හයිඩ් කරගත්ත ෆෝල්ඩර් එක මෙතන පෙන්නනවා. මෙන්න මේ විදිහට ලේසියෙන්ම ඔයාලගේ PC එකේ තියෙන ඇප් එකක් හරි ෆෝල්ඩර් එකක් හරි හයිඩ් කරගන්න පුළුවන්. ඉතින් යාළුවනේ අදත් ගෙන වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් පල්ලෙහා තියෙන බෙල් අයිකන් එක පල්ලෙහා තියෙන රතු පාට සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා බෙල් අයිකන් එක ඕල් කරලා තියාගන්න. ඉතින් අපි තවත් වීඩියෝ.